අද ඉතාමත්ම සතුටුදායක දවසක්. මුනි දන්ත ධාතු ඕන් ඉතින් වැන්දා රන් වියනේ රන් එළිය මෝහ අඳුර බින්දා. ඇත්තටම කියනවා මම රට වෙනුවෙන් යුද්ධ කරලා හතර පාරක් තුවාල වෙච්ච රණවිරුවෙක්. මගේ වකුගඩු පවා අයින් කරලා තියෙන්නේ. කකුල පවා සම්පූර්ණ තුවාල වෙලා. ඉතින් මට ඇත්තටම මේ අවස්ථාව ලබා දුන් අපේ දීවන් ලිමයේ ඇතුළු සමස්ත ගෞරවනීය හාමුදුරුවන් වහන්සේලා ඇතුළු සමස්ත කාර්ය මණ්ඩලය මම ස්තුති පුද කරනවා. ඈත ගම් දනව්වල සිට ආවේ හාමුදුරුවනේ සංසාරය කෙටි කරගන්නයි. මෙත්තා කරුණා මුදිතා ඒ විසි පදවල දවට එන්න බැරි අයට ඇහෙන්න නාද කරන්නයි.